ආයුබෝවන් සුබ දවසක්. ඩිලිජන්ට් හෝම් සමග රැඳිලා ඉන්න ඔයාලා හැමෝම ඉතින් අදත් ගොඩක් සාදරයෙන් පිළිගන්නවා. මේ තියෙන්නේ නිල් කටරළු මල් වලින් හදාගත්ත කුඩු එකක්. මේ නිල් කටරළු කුඩු එක අපිට නිල් කටරළු තේ එකක් විදිහට හදාගන්නත් පුළුවන්. නිල් කටරළු ඩයි එකක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම මේ කටරළු මල් කුඩු එක මාස 6ක් විතර අපිට කල් තියා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසාමයි මම මේ මල් කල් තියා ගන්න තවත් ක්‍රමයක් විදිහට මේ පවුඩර් එක හඳුන්වන්නේ. ඉතින් මේ විදිහට කුඩු ටිකක් කෝප් එකට දාලා උණු වතුර දාලා මේ විදිහට තේ එකක් හදා ගන්න පුළුවන්. සාමාන්‍ය මල් වලින් පානයක් හදා ගන්න වීඩියෝ එකකුත් මම ඊට කලින් කරලා තියෙනවා. ඔයා ඒක දැක්කේ නැත්නම් මගේ channel එකට ගිහිල්ලා ඒක බලන්න පුළුවන්. මල් වලින් ලබා ගන්න වර්ණයට වඩා වැඩි වර්ණයක් ලබා ගන්න පුළුවන් නිසා වර්ණකයක් විදිහට භාවිතා කරන්න වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. ඉතින් ඔයත් කැමති නම් මේ පවුඩර් එක හදාගන්න විදිහ දැනගන්න රැඳලා ඉන්න දිගටම අපිත් එක්ක. මුලින්ම මේ මල් ටික අරගෙන කොළපාට කොටස ඉවත් කරලා පෙති එක මත එක නැති විදිහට පීරිසියක හරි තැටියක හරි තියලා දූවිලි රොඩු අපද්‍රව්‍ය වැටෙන්නේ නැති තැනක පරිස්සමට දවස් 2ක් 3ක් විතර වගේ මද පවනේ වේලා ගන්න ඕනේ. ඔයා භාවිතා කරන්නේ පොකුරු මල නම් ඒකෙත් කොළපාට කොටස ඉවත් කරලා පෙති වෙන් කරලා තමයි මේ විදිහට වේලා ගන්න ඕනේ. නමුත් ඔයා මහා පරිමාණයෙන් මේ මල් වියලන කෙනෙක් නම් මහා පරිමාණයෙන් මේ කුඩු හදන කෙනෙක් නම් මේක ප්‍රායෝගිකව කරන්න අපහසුයිනේ. ඒ නිසා ඒ වගේ වෙලාවට කොළපාට කොටසත් මල් පෙති වෙන් කරන්නේ නැතුවත් ඔයාට වේලා ගන්න පුළුවන්. මේ මල් වල තියෙන ඖෂධීය වටිනාකම ගැන මම කලින් වීඩියෝ වලදී කියලා දීලා තියෙනවා. ඉතින් ඔයා ඒ ගැන දැනගන්න ඕනේ නම් ඒ වීඩියෝ එකකින් ඔයාට ඒක බලන්න පුළුවන්. මේ තියෙන්නේ මම මේ විදිහට දින 2ක් 3ක් අතර කාලයක් මදපවනේ වේලගත්ත මල් ටික මේ මල් ටික වීදුරු බෝතලයකට දාලා තියාගන්නත් පුළුවන්. අපිට පවුඩර් එකක් හදන්නේ නැතුව පවුඩර් එකක් හදනවා නම් මේ විදිහට අතින් පොඩි කරනකොට තරමක් දුරට හෝ කැඩිලා යන්නේ නැත්නම් ඔයා කොටන්න ගන්න වෙලාවට විනාඩි 5ක් හෝ 10ක් තද අවුවේ තියලා ටිකක් රත් කරලා හොඳට කොටා ගන්න. ඊට පස්සේ වීදුරු බෝතලයකට දාලා ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඔයා හිතන්නේ මෙතන මල් කීයක් විතර තියෙනවා කියලාද? මෙතන පොකුරු කටරළු මල් 400ක් පමණ වියලලා තියෙනවා. ඉතින් මේ මල් වියලනකොට බොහොම සුළු ප්‍රමාණයක් බවට පත් වෙනවා. ඉතින් ඒ නිසා මල් විශාල ප්‍රමාණයක් තියෙනවා නම් මේ විදිහට පවුඩර් එකක් හදා ගන්න එක තමයි වඩාත් සුදුසු. මේ තියෙන්නේ මම මේ විදිහට වේලලා කොටලා හදාගත්ත නිල් කටරළු මල් පවුඩර් එක. ඉතින් මේ පවුඩර් එක පානයක් හදා ගන්න වගේම වර්ණකයක් විදිහට භාවිතා කරන්නත් සුදුසුයි. නැවුම් මල් වලට වඩා වැඩි සාන්ද්‍රණයක් තියෙන නිසා පානයක් හදා ගන්නකොට බොහොම සුළු ප්‍රමාණයක් තේ හැඳි භාගයක් කාලක් වගේ දාගත්තාම ඇති. ඔයා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ගිහින් එන්නම්. සුබ දවසක්.